නිදහස් සිතුවිලි. Unbound thoughts. බලය හමුවේ අවසන් වන මානවයා. ශිලාතන යුගයේ දඩයමට, එඬේර යුගයේ රැළට, ගොවි යුගයේ බිමට උරණ වූ මානවයා නූතන යුගයේ උරණ වන්නේ කුමක් වෙනුවෙන්ද? මිනිස් මූලික අවශ්‍යතා ඉටු වූ පසු ද්විතීයිකත් තෘතීයිකත් සියලු අවශ්‍යතා පවා සපුරාලූ පසුත් නූතන මානවයා උරණ වන්නේ ඇයි? බලය. සියල්ල ඉටු වූ පසු මානව වර්ගයා බලය වෙනුවෙන් සංස්කෘතියත් මානව ගුණධර්මත් බිඳ දමා බලයෙන් උන්මත්තක වී විනාශය කරා එක හැල්මට දුවනවා. ඒක පුංචි කුටුම්බයකින් මහා රාජ්‍යයක් දක්වාම වෙනසක් නැති කතාවක්. ජීවය බිහි වූ දා සිට මේ ලෝකේ වර්ග දෙකක් අතර යුද්ධ තිබුණේ නැහැ. තිබුණේ එකම වර්ගයක් අතර. ඒ මානව වර්ගය. බලය වෙනුවෙන් එදත් අදත් මානවයා ඇන කොටා ගත්තා. හෙටත් ඇන කොටා ගනී. එය මානව වර්ගයාගේ අවසානය දක්වාම අවසන් නොවන කතාවක් නොවෙයිද? නිදහස් සිතුවිලි. Unbound thoughts.